ආදරණීය මල්ලි, ඔයා නිවාඩුවට ගමේ යනවද? අක්කා තමයි ඉස්සර අපේ සෙල්ලම් ගෙදර ලොක්කි. මිහිරෙන් මතකයේ ඇඳේ ඒ රසේ රැඳේ මා සිතේ සුන්දර මතක සිත පිරේ. අක්කා බඳිනකොට මං ඉස්කෝලෙන් අවුට් වුණා විතරයි. වෙන් නොවී හදවතින් සුන්නසින් සෙනෙහසින් සුළුදම් පෙරදිනේ. බැඳපු අලුත ඒ දෙන්න රට ගියා. ඒ හැඟුම් රසගිනි. ඊට පස්සේ කොච්චර කල් ගත වුණාද? අක්කා මිහිරි මතක හද රැඳේ හද රැඳේ.